මැකනිකල් කීබෝඩ් අලුත් ස්ටොක් ඇවිල්ලා තියෙන කියලා මම කලින් වීඩියෝ එකක් දැම්මා. ඉතින් මේ වීඩියෝ එකෙන් අරන් ඉන්නේ ජෙඩල් බ්‍රෑන්ඩ් එකේ WKL 102 කියන මොඩල් එකේ. මේකේ අන්බොක්සිං වීඩියෝ එකක්, අන්බොක්සිං and review වීඩියෝ එකක්. මේක tri mode keyboard එකක්. Bluetooth තරහා කනෙක්ට් කරන්න පුළුවන්, receive එක කරහා කනෙක්ට් කරන්න පුළුවන්, නැත්නම් type C to USB cable එකක් එනවා. cable එක කරහා කනෙක්ට් කරන්නත් පුළුවන්. ඉතින් මේක ඔයාලට අපෙන් ඕඩර් එකක් දාන්න පුළුවන්. අපිට WhatsApp message එකක් දාන්න chance to අපිට නම්බර එක තමයි 070 22 42 759. නැත්නම් අපේ වෙබ්සයිට් එකට යන්න Google එකේ ගිහලා search කරන්න shanstore.lk කියලා. අපේ වෙබ්සයිට් එක කරා orders දාන්නත් පුළුවන්. අපි Coco payment support, Payc payment නැත්නම් bank deposit කරලා cash on delivery support ඔයා ඉන්න තැනටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් box එක අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ keyboard එක එන look එකක් තියෙන keyboard එක. මේකේ මේ side එකේ light effect එකක් තියෙනවා. ලයිට් එකක් තියෙනවා. මම ඒක අන්බොක්ස් කරලා පෙන්නන්න. මේ වගේ මහතර තමයි කීබෝඩ් එක එන්නේ. මේකේ මොඩල් 3ක් තියෙනවා. දැන් අපි ගාව තියෙන්නේ මෙන්න මේ මොඩල් එක. WKL 102යි BK කියන මොඩල් එක තමයි තියෙන්නේ. මම එලියට නම් පෙන්නන්න. මේකේ ෆීචර්ස් ටික ගත්තොත් මෙතන අපිට බලා ගන්න පුළුවන්. මේකට එන කේබල් එක මීටර 1.5ක් දිගයි. කේබල් එක කරා කනෙක්ට් කරනවා නම් ඒ වගේ මිලියන් පවර් 4000ක රීචාර්ජබල් බැටරි එකක් තියෙනවා කියලා තියෙනවා. ලයිට් එෆෙක්ට් එක මාරු කරන්නත් පුළුවන්. ඔය වගේ ස්ටර් ටිකක් තමයි තියෙන්නේ. ඉතින් අපි අන්බොක්ස් කරලා බලමු මොන වගේද කීබෝඩ් එක තියෙන්නේ කියලා. මෙන්න තියෙනවා අපේ කීබෝඩ් එක. මම පොඩ්ඩක් පැත්තකින් තියාගන්නම් ඒක. ආයේ බොක්ස් එකේ අපිට හම්බ වෙනවා යූසර් මැනුවල් එක. මේකේ විස්තර ටික ඔක්කොම තියෙනවා. මේ ෆන්ක්ෂන් කී එහෙම වැඩ කරන්නේ කොහොමද? අනම්මනම් හැමදේම තියෙනවා. ඔයාලට කියවලා බලන්න පුළුවන් පස්සේ. පර්චේස් කරාට පස්සේ මෙතන තියෙනවා type C to USB cable එක හම්බ වෙනවා. ඒ වගේම key remove කරන මේ විදිහට tool එකක් හම්බ වෙනවා. ඔයාලට අවශ්‍ය වෙලාවට keys ගලව ගන්න පුළුවන් මේ tool එක අරන්. ඉතින් box එකේ ওই දේවල් ටික තමයි හම්බෙන්නේ. දැන් අපි බලමු keyboard එක එළියට නම් මොන වගේද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ ලස්සන look එකක් අපිට බලා ගන්න පුළුවන් keyboard එකේ. මේක ගොඩක් ලොකුත් නැහැ. සායන පොඩි keyboard එකක්. මොකද මේකේ number pad එක මේ පැත්තේ ඉන්නේ නැහැ. අංක set එක. ඒක නිසා මේ විදිහේ ලස්සන keyboard එකක් තමයි මේක. මේ පැත්තේ light effect එකක් එනවා. ඒක on කරපුවම මම පෙන්නන්න. වටේ මේ විදිහ තමයි අපිට බලා ගන්න පුළුවන්. මෙතන එනවා type C port එක cable එකෙන් connect කරනවා නම්. ඒ වගේම මේ පැත්ත මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන JEDL logo එක ගහලා තියෙනවා. මේකේ ඇතුලේ blue switch තමයි එන්නේ. key වල sound එක ගාලට ඇහෙනවා ඇති. blue switch එක තමයි එන්නේ. මේ ටික කහ පාටින් එන්නේ. ආයි මෙතනත් අපිට මේ විදිහට ඕපන් කරන්න පුළුවන්. ඔය විදිහට තමයි තියෙන්නේ. බෑක් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන අපිට modes දෙකකට මේක උස ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මේ එකක් දෙපැත්තෙම තියෙනවා. මේකට වඩා උස වුණා මේක දාන්න පුළුවන්. මෙතන තමයි receiver එක එන්නේ. receiver එකකින් කනෙක්ට් කරනවා නම්. මෙතන හොඳ මේ රබර් එකක් එන්නේ. මේසට හොඳට ඔයාලට මෙහෙම තියන්න පුළුවන්. ඊළඟට modes මාරු කරන ස්විච් එක මෙතන එන්නේ. මෙතන මේ පැත්තට දැම්මොත් receiver එක හරහා තියෙන්නේ 2.4G. ඊට පස්සේ මැද off එක Bluetooth තරහා කනෙක්ට් කරනවා නම් එහා පැත්තට දාන්න තියෙන්නේ. දැන් මම receiver එකෙන් කනෙක්ට් කරන නිසා මේ පැත්තට දාගන්න. මේ ස්විච් එහෙම වැඩි කරකවන්න එපා. normal එකේ පාවිච්චි කරන්න. මේවා computer items නේ. ඒක නිසා එකපාරට මෙහෙම කරන්න එපා. shape එකේ පාවිච්චි කරන්න ඕනේ. හරි. දැන් 2.5G mode එකට වැටලා තියෙන්නේ. ඔයාලට මේ modes මාරු කරන්න පුළුවන්. function key එක ඔබාගෙන මෙතන තමයි තියෙන්නේ option set එක. Bluetooth අපිට device තුනකට modes විදියට මාරු කරලා connect කරන්න පුළුවන්. Bluetooth 1 එක 2 එක 3 එක මෙතන තියෙනවා receiver එකකින් connect කරන එක. ඔයාලට Bluetooth mode එක ඕන නම් මෙතනින් දැන් අපි 2.4G නේ දාලා තියෙන්නේ Bluetooth එකට මේක මාරු කරන්න. මාරු කරාට පස්සේ Bluetooth mode එක මේ විදියට වැටෙනවා. ඊට පස්සේ Bluetooth mode මේකේ තුනක් එනවා. දැන් පළවෙනි එකට තමයි වැටලා තියෙන්නේ. ඔයාලට මේ දෙකත් කනෙක්ට් කරන්න පුළුවන්. ඒකට function key එක ඔබාගෙන මේ අවශ්‍ය කොට ක්ලික් කරන්න. එතකොට මේ mode එකට මාරු වෙනවා. ඊළඟ receiver එකෙන් කනෙක්ට් කරන්න ඕන නම් මෙතනින් මාරු කරලා ඉන්න ඕන receiver එකට. ඊට පස්සේ තමයි receiver mode එක වැටෙන්නේ. අපි දැන් receiver එක කරා කනෙක්ට් කරලා බලමු. මේකේ receiver එකෙන් කනෙක්ට් කරාට පස්සේ තමයි light effect on එන්නේ. මම දැන් කනෙක්ට් කරලා පෙන්නන්න light effect වැඩ කරන්නේ කොහොමද කියලා. හරි. ඔන්න මං keyboard එක කනෙක්ට් කරා receiver එක හරහා. දැන් මේක light effect on නම් ඔයාලට පේන ඇති ලස්සන look එකක් තියෙනවා.
මේකට අපිට ලයිට් එෆෙක්ට් මාරු කරන්න පුළුවන්. ඒකට ෆන්ක්ෂන් කී එක ඔබාගෙන මේ උඩ තියෙන ඔයාලට පේන ඇති ඔප්ෂන් දෙකක්. ලයිට් ඔන් ඔෆ් කරන්නත් පුළුවන්. ලයිට් වලට කැමති නැති කෙනෙක්ට ෆන්ක්ෂන් කී එක ඔබාගෙන මේ ස්ක්‍රෝල් ලොක් එක ඔබන්න තියෙන්නේ. ඒකට ඕන ලයිට් ඕෆ් වෙනවා. ඔයාලට ලයිට් අවශ්‍ය නැත්නම් ඒ ඕෆ් කරලා දාන්නත් පුළුවන්. ආය ලයිට් ඔන් කරන්නේ ෆන්ක්ෂන් කී එක ඔබාගෙන ස්ක්‍රෝල් ලොක් එක ඔබන්නේ. ඒකට ලයිට් ඔන් වෙනවා. ලයිට් එෆෙක්ට් මාරු කරන්න ඊට මෙහා පැත්තෙම තියෙන print screen කියන බටන් එක ඔබන්න. මේක ෆන්ක්ෂන් එක ඔබාගෙන මේ විදිහට ඔබන්න. ඒකට ඕන් ඉෆෙක්ට් එක දැන් බ්ලින්ක් වෙවි යන්නේ. මම පොඩ්ඩක් වටේ ලයිට් එකක් ඕෆ් කරලා පෙන්නන්නම්. එතකොට පාට පේන්නේ. තව මෝඩ් එකක් දාමු. ඊට කලින් මේ ලයිට් වල ස්පීඩ් එක අඩු වැඩි කරන්නත් පුළුවන්. ෆන්ක්ෂන් කී එක ඔබාගෙන මේ arrow keys ඔබන්න. ඔන්න ලයිට් එෆෙක්ට් ඔයාලට මේ එළිය අඩු වැඩි කරන්නත් පුළුවන්. දැන් අඩුම කරලා දාලා තියෙන්නේ. මෙතනින් වැඩි කරන්න පුළුවන්. මේ යන ස්පීඩ් එක අඩු වැඩි කරන්න පුළුවන් මේ විදිහට. ඔන්න ස්පීඩ් එක දැන් ස්ලෝ වෙනවා. ඔන්න යන ස්පීඩ් එක දැන් ටිකක් වැඩි වුණා. මේක මේ ප්‍රෙස් කරද්දි යන ලයිට් එෆෙක්ට් එක. මේ විදිහේ එෆෙක්ට් ගොඩක් තියෙනවා. මේ තව එෆෙක්ට් එක. ඉතින් මේක ස්ටොක් තියෙනවා. ඕඩර් එකක් දානවා නම් අපිට WhatsApp එකක් දාන්න. මම දිගටම ඔයාලට මේ mechanical keyboard වල unboxing review video අරන් එන්නම්. තව අලුත් model set එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද මේකෙන් orders කිපයක් යන්නත් තියෙනවා. ඒ නිසා තමයි ඔයාලට මේ වීඩියෝ එකක්ම දැම්මේ. ඉතින් තව අලුත් model set එකක් ඇවිල්ලා තියෙනවා. මම ඒ වගේත් ඔයාලට වීඩියෝ ඉස්සරහට අරන් එන්නම්. ඕඩර් එකක් දානවා නම් අපිව WhatsApp කරා සම්බන්ධ කරගන්න. තව මොනවා හරි දැනගන්න තියෙනවා නම් අපිට මැසේජ් එකක් දාන්න නැත්නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ඕඩර් එකක් දානවා නම් අපිව contact කරගන්න. වීඩියෝ එක like කරලා අපිව follow කරගෙන යන්න.